උණුසුම් පුවත් එසෙනින් ගෙනෙන ලංකා නිවුස් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ලෝක බැංකුවෙන් මෙරටට විශාල මූල්‍යාධාරයක් ලබා දීමට ලෝක බැංකුව එකඟතාව පළ කරයි. ඉන් ඩොලර් මිලියන 400ක් පළමු අදියර යටතේ කඩිනමින් ලබා දෙන බව ලෝක බැංකුවේ ශ්‍රී ලංකා නිත්‍ය නියෝජිත චියෝ කැන්ඩා මහත්මිය පවසයි. ලෝක බැංකුවේ නියෝජිතයන් සහ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අතර අද පස්වරුවේ කොළඹ කොටුව ජනාධිපති මන්දිරයේදී පැවති හමුවේදී චියෝ කැන්ඩා මහත්මිය මේ බව සඳහන් කළා. औषध सह सौख्य आवश्यकता समाज आरक्षण कृषि कार्मिक सह आहार सुरक्षताव सह गैस आवश्यकताव सपुरा गैनीम संधा मेम मुदा लबा दीमट नियमिताय पवतिन आर्थिक अर्बुदेन मिदीमट श्रीलंकावट अखंड सहाय लबादन बावद लोक बैंकु नियोजितेओ संधान कला ලෝක බැංකුවේ මෙරට උපදේශක හුසාම් අබුඩාගා මානව සංවර්ධන ප්‍රධානි රේනේ සොලානෝ මුදල් අමාත්‍ය අලි සබ්‍රි වෙළඳ හා සමෘද්ධි සංවර්ධන අමාත්‍ය ෂෙහාන් සේමසිංහ ජනාධිපති ලේකම් ගාමිණී සෙනරත් මුදල් අමාත්‍යංශ ලේකම් කේ එම් එම් සිරිවර්ධන කම්කරු අමාත්‍යංශයේ ලේකම් එම් පී ඩී යූ කේ මාපා පතිරණ බණ්ඩාගාර නියෝජ්‍ය ලේකම් ආර් එම් පී රත්නායක සහ ජාතික සැලසුම් දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල් ආර් එච් ඩබ්ලිව් ඒ කුමාරසිරියන මහත්වරු මෙම අවස්ථාවට එක්ව සිටියා. මෙවැනි ගොසිප් දිනපතා දැන ගැනීමට දැන්ම අපිව subscribe කරන්න.